පච්ච ගහන්න අරගෙන යන, බෙකම් තියන්න අරගෙන යන, කනට කරාබුව දාන්න අරගෙන යන, උරේ පච්ච ගහන්න අරගෙන යන කවුරුවත් ජීවිතේ වැරදුනාට පස්සේ නෑ. වැරදුනාට පස්සේ නෑ කියලා පුළුවන් නම් පුතාලා මේ අම්මලත් එක්ක විවේක වෙලාවක වැලිකඩට ගිහිල්ලා බලන්න. ජීවිතේ කවදා හරි දවසක ඉන්නේ පුතේ අම්මයි තාත්තයි විතරයි. තේරුණාද? අම්මයි තාත්තයි විතරයි. වැලිකඩ පුතේ අදත් ඉන්නවා අම්මලා උදේ පාන්දර බත් මුල බැඳගෙන තමන්ගේ දරුවෝ හිරගෙදර ඉන්නවා. උන්ට කන්න වේලක් අරගෙන ආපු අම්මලා පෝලිං ගැහිලා වැලිකඩ හිරගෙදර ඉන්නවා. යාළුවෝ බොක්ක දෙන්න හිටපු අය කවුරුත් නෑ. ඒකයි මේ කියන අත්තනෝ අවෙක්කෙය්‍ය, තමන් දිහා බලන්න හැම වෙලේදීම. තමන්ට තමන් විතරයි. මේ කාලයක හොඳට තේරෙනවා. මැරුණත් එනවා. එහෙම කිව්ව මිනිස්සු නැද්ද අපිත් එක්ක? එකට බෝතලේ කඩාගෙන බොන ගමන් බය වෙන්න එපා, මැරුණත් එනවා කිව්වේ නැද්ද? කියපු මිනිස්සු කෝ? නිරෝධායනය කියන නිරෝධායනයට ලක්වන නිවසක් කියලා පෝස්ටර් එක ගහනකොටම.